හක්මන ලාල්පේ විහාරස්ථානයේ නව සංඝවාස ගොඩනැගිල්ල විවෘත කිරීම ඊයේ සිදු කෙරුණේ හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන්. අපි රාජ්‍ය සේවය ශක්තිමත් කරලා ඒකම අපිට පාරවල් අල්ලක් වුණා නැත්නම් නැහැ බයිසිකලයක් දුන්නා ඒකෙන් ගිහිල්ලා අනිත් පැත්තට ගැහුවා දැන් ඉතින් ඒකේ ගැහුවේ වෙනස හොඳට පේනවා දැන් අර වාහනයක් ගන්න සීනියම් මම දැක්කා නිතර නිතර මෙයාලා දානවා ජෝඩුවක් ඇවිල්ලා කියනවා අපිට වාහනයක් ගන්න පුළුවන් වෙයි මේ තෙමෙන් නැතුව යන්න වරුසාවේ කියලා මේ වරුසා කාලේනේ නේ ඉතින් දැන් මේ දවස්වල හොඳට ගාහන ගන්න පුළුවන් වැඩි වැඩි වෙලා නැහැ සමහර වාහන 125 දුකේද වැඩි වෙලා ඉතින් පොඩි ගාන වෑන් එකක් වැඩි වෙලා පොඩි ගණන් වැඩි කරලා තියෙන මේ මම ලොකු ගණන් නෙවෙයි 125 1000ක් मेवा पीली बांधव हितान काले अभी लती है ना।